Hello guys, මම මේ වීඩියෝ එක ඔයාලට පෙන්නන්න යන්නේ Android Studio Flamingo එක තියෙන ප්‍රොජෙක්ට් එකක් කොහොමද අපේ GitHub repository එක විදිහට add කරගන්නේ කියලා. ඒ කියන්නේ මේක දැනට මොකද කරලා තියෙන ප්‍රොජෙක්ට් එක කොහොමද අපේ GitHub එකට add කරගන්නේ කියලා තමයි. හරි. ඒකට ඉස්සරහම ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ ෆයිල් උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ settings වලට යන්න. settings වල තියෙනවා version control කියලා එකක්. ඒකේ GitHub කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා account එකක් add කරගන්න කියලා. ඒකට ක්ලික් කරලා ඊට පස්සේ login with token දෙන්න. ඊට පස්සේ දැනට ඔයාලා token එකක් නැති හින්දා ඔයාලගෙන් token එක generate කරගන්න ඕනේ. ඒක ක්ලික් කරපු ගමන් ඔයාලගේ web browser එකේ ඔයාලා දැනටමත් use කරන web browser එක මෙන්න මේ විදිහට GitHub account එක ඔක් වෙලා තියෙනවා. එතකොට ඒක automatic token generator site එකට එනවා. ඔයාලා කරන්න මෙතනට ගිහිල්ලා enter එක press කරන්න. enter එක press කරපු ගමන් මෙන්න මේ විදිහට token එකක් ඔයාලට visible වෙනවා. ඔයාලා කරන්න මෙතන click කරලා ඒක copy කරගන්න. ඊට පස්සේ ආයෙ ඔයාලා කරන්න Android Studio එකට ගිහිල්ලා මෙන්න මෙතන control එකයි මේක ඔයාලා එක copy paste කරගන්න. ඊට පස්සේ මෙතනින් add account click කරන්න. මගේ account එක click කරලා තියෙනවා මගේ sample account එක. දැන් ඔයාලා කරන්න ඕනේ මෙතනින් apply click කරලා okay එක දෙන්න. දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතනින් git කියලා තියෙන එක click කරන්න. click කරලා මෙන්න මෙතන තියෙනවා GitHub කියලා. ඒකෙ මෙන්න මේ share project on GitHub එක ක්ලික් කරන්න. මේක දැනටමත් තියෙනවා කියලා මම රිමූව් කරලා තියෙන්නේ. ඔයාලා මෙතන ක්ලික් කරන්න share anyway. මම මේ app එකේ නම space වත් numbers වත් නැතුවයි තියන්න ඕනේ. මේක මම වෙද app විදිහටම තියෙනවා. කියලා මම කරන්නේ මෙතනින් share button එක ක්ලික් කරනවා. මේකට තප්පර 5-10ක් වගේ පොඩි කාලයක් යනවා ඔයාලගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක මත. හරි මේක මේ GitHub එකට successfully add වෙලා කියලා මෙතන notification එකක් ආවා. දැන් ඊළඟට ආයෙ ඕගොල්ලෝ කරන්න ඕනේ ඔයාලගේ web browser එකට ගියා ඔයාලගේ profile එකට යන්න. ගිහින් repositories check කරලා බලන්න. මෙන්න මේ web app එක just now මම update කරලා තියෙනවා. අන්න ඒ විදිහට තමයි ඔයාලගේ Android Studio project එකක් ඔයාලා GitHub එකට add කරගන්නේ. Alright guys, thank you for watching.